අත්කම් නිර්මාණ ශිල්පිනියක ලෙසින් තම ක්ෂේත්‍රයේ නව නිර්මාණයන් නව නැම්මන් සොයා යමින් තමන් සොයා ගන්නා දේ තමන්ගේ වටේ ඉන්න බොහෝ පිරිසකට විශේෂයෙන්ම විශේෂ අවශ්‍යතා සහිත දැරියන් වෙනුවෙන් නොමිලේ සේවය කරමින් වසර ගණනාවක් පුරාවට අත්කම් නිර්මාණ ක්ෂේත්‍රය වෙනුවෙන් කරන්නා වූ ඒ මෙහෙවර වෙනුවෙන් ලංකාලංකාරී උත්තමාවි උත්තමාචාරයෙන් මේ පිදුම් ලබන්නේ. චූලනී ජයසිංහ.